2023 ඉඳන් ක්‍රියාත්මක වෙන ඔන්ලයින් ක්‍රමයට විදේශ ගමන් බලපෑමට අයදුම් කිරීමේ පිළිබඳව මම වීඩියෝ එකක් කරා. ඉතින් ඒකෙන් පස්සේ ඔයගොල්ලෝ ගොඩක් ප්‍රශ්න මගෙන් අහලා තිබ්බා. අද මේ වීඩියෝ එකෙන් ලෑස්ති වෙන්නේ මේ ප්‍රශ්න කීපයකට ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්න කීපයකට උත්තර දෙන්න. ඉතින් එතනින් ගොඩක් අය අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි තාම පාස්පෝර්ට් කාර්යාලයෙන් මේ පාස්පෝර්ට් එක හදාගන්න පුළුවන්ද ඒ වගේම අලුත් කරන්න පුළුවන්ද කියන එක. ඉතින් ඒකට සලමු උත්තරය තමයි ඔව්. ඒකට ඔයාලට අපොයින්ට්මන්ට් එකක් දැන් ඕනි වෙන්නේ නැහැ. ඔයාලට තියෙන්නේ උප්පැන්නයි ID එකයි ඇප්ලිකේෂන් එකක්. ඒ කියන්නේ www.immigration.gov.lk කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒක print out එකක් කරගෙන fill කරගෙන යන්න. ඒ වගේම ස්ටුඩියෝ එකෙන් ෆොටෝ එකක් ගහගෙන යන්න. ඒකත් අර මම කලින් වීඩියෝ එකේ සඳහන් කරපු විදිහටම ස්ටුඩියෝ එකේ රිෆරන්ස් නම්බර් එකක් දෙන රිසිට් එකක් ඒ රිසිට් එක අරගෙන යන්න ඕනේ. ඉතින් ඒට ගියාට පස්සේ අපොයින්ට්මන්ට් එකක් දාන්න නැතුව ඔයාලට 1 day service හෝ normal service එකේ පාස්පෝර්ට් හදාගන්න පුළුවන්. ඊළඟ ගොඩක් දෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි ඡායාරූප ගන්නකොට ඒජ් ඔෆිස් එකෙන් ගන්න පුළුවන්ද කියන එක. ඉතින් ෆින්ගර්ප්‍රින්ට් තියන්න යනකොට අපෙන් ඒජ් ඔෆිස් එකේ අපි ෆොටෝ එකක් ගන්නවා. ඉතින් ඒ ෆොටෝ එක අප්ලෝඩ් කරන්න පුළුවන්. හැබැයි එතෙන්දී ඒජ් ඔෆිස් එකට අමතර මුදලක් ඔයාලට ගෙවන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඔයාලා ෆොටෝ එකක් නැත්නම් ඒජ් ඔෆිස් එකට ගිහලා ෆොටෝ එක ගන්නත් පුළුවන්. ඊළඟට තවත් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි මේ පාස්පෝර්ට් එක එන්න දවස් කීයක් ගත වෙනවද කියන එක. ඉතින් ඒක විවිධ හේතු නිසා වෙනස් වෙන්න පුළුවන්. මෙතෙන්දි කියන්න ඕන විශේෂ දෙයක් තමයි මෙතෙන්දි urgent service, one day service සහ normal service කියලා තුනක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් one day service කියන්නේ අපි කාර්යාලයට ගිහිල්ලා පාස්පෝර්ට් එක හදා ගන්නවා නම් එතෙන් තියෙන කියලා වෙලේ එතනින් දවසෙන් අපිට ගන්න පුළුවන්. හැබැයි අපිට ඔන්ලයින් අයදුම් කිරීමේදී urgent service සහ normal service කියලා තියෙන්නේ. ඒ urgent service කියන එක one day service නෙමෙයි. ඒකට දවස් 3ක් ගත වෙනවා කියලා තමයි සඳහන් වෙන්නේ. urgent service එකේ fingerprint තියලා දවස් 3ක් ඇතුළත ඒක තැපෑලට එනවා කියලා තමයි ඒගොල්ලෝ කියන්නේ. එතකොට තැපෑලෙන් ඔයගොල්ලන් ගෙදෙට්ට එන්න තව කාලයක් ගත වෙන්න පුළුවන්. normal service එකටදී fingerprint තියලා දින 14කට පස්සේ එනවා කියලා තියෙන්නේ. හැබැයි මේනකොට මමත් apply කළා දැන් මාස එකමාරකට වැඩි කාලයක් වෙනවා. ඉතින් තාමත් ආවේ නැහැ. ඒක ටිකක් පරක්කු වෙන මම හිතන්නේ මාස 2-3ක් විතර යනවා කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් urgent service එකට ගන්න ඕනේ 15000යි. one day service එක කියන්නේ අපි passport කාර්යාලයට ගිහලා ගන්නවා නම් 20000ක් ගන්න ඕනේ. normal service එකට 5000යි ගෙවන්න ඕනේ. ඉතින් ඒ තුනක් urgent service කියන්නේ one day service එක නෙමෙයි කියන එක මතක තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට තාම passport එක ආවේ නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පියවර කීප අනුගමනය කරලා ඔයගොල්ලන්ගේ passport එකේ දැන් තත්ත්වය මොකක්ද කියන එක බලා ගන්න. තවත් බොහෝ දෙනෙක් අහපු ප්‍රශ්නයක් තමයි මේ ඇප්ලිකේෂන් එක පුරවද්දී මොනවා හරි වැරදි තිබ්බොත් හදන්නේ කොහොමද? ඉතින් එතෙන්ද ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මේ පියවර කීපය අනුගමනය කරලා මෙතන මේ තියෙන resolve application issues කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔන්න ෆෝන් නම්බරය දීලා ඒකට OTP එකක් අරගෙන ඒක කන්ෆර්ම් කරලා ඉවර වෙලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ ඇප්ලිකේෂන් එක මොකක්ද ප්‍රශ්නයක් කළා හෝල්ඩ් කරලා තිබ්බොත් මෙතන ඇප්ලිකේෂන් එක පෙන්වනවා ඔයාගේ. ඉතින් මගේ තාම එහෙම එකක් නැති හින්දා මොකද මගේ අර view status කියන එකදී බලා ගන්න පුළුවන්. තාම මම ඒක චෙක් කරන එක ආරම්භ වෙලා නැහැ. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් එහෙම ඔයාගේ ඇප්ලිකේෂන් එක මෙතනින් පෙන්වනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතෙන් ඒවා අදාළ දේවල් වෙනස් කරගන්න. ඊට පස්සේ තවත් ටික කාලයක් හැබැයි ගත වෙයි ඔයාලට පාස්පෝර්ට් එක එන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන් නම්මගේ දේවල් වෙනස් වෙලා තියෙනවා නම් විවාහ වුණාට පස්සේ නම වෙනස් වෙලා තියෙනවා නම් ඒ වගේ දේවල් නිසා මොකක් හරි වෙනසක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ අදාළ සහතිකයක් කියන්නේ විවාහ සහතිකේ මොකක් හරි ග්‍රාම සේවක සහතිකේ මොකක් හරි දෙයක් ඉදිරිපත් කරලා ඒක නිවැරදි කරගන්න. ඒ වගේම තමයි ඔයා කලින් පාස්පෝර්ට් ආයුධම් කරලා තියෙන කෙනෙක් නම් ඔයාගේ ඒ ID නම්බරේ තොරතුරු ගහපුවාම ඒක ඔටෝ ෆිල් වෙනවා. ඒකින් දෙක ප්‍රශ්න කරගන්න එපා. නැත්නම් වෙනත් විදිහේ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අදාළ ලිපි ලේඛන ඉදිරිපත් කරන්න. ඊළඟ තවත් අයහතු ප්‍රශ්නයක් තමයි ජොබ් එක ඇතුළත් කරන්න ඕන දෙක අනිවාර්යද කියන එක. ඉතින් ඒක අත්‍යවශ්‍යම නෑ. හැබැයි වගේ රැකියාව වගේ මොකක් හරි වාසියක් වෙන දේ තියෙනවා නම් ඔයාලට ඒක ඇතුළත් කරන්න පුළුවන්. ඉතින් ඒක සනාථ කරන්න අවශ්‍ය නැහැ. ඒකද ඔයාලට පුළුවන් විශේෂයෙන්ම ඉංජිනේර්ස්ලා ડોක්ටර්ස්ලා වගේ නම් ඒගොල්ලන්ට උපාධි සහතිකේ මොකක් හරි ඒ වගේ සහතිකයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් රැකියාව දාන්න අවශ්‍යම නැහැ. ඔයා දැම්මොත් ඒක සනාථ කරන ලිපියක් ඉල්ලනවා. ඉතින් කම්කරුවාගේ රැකියාවක් දැම්මොත් නම් ඒකට අපිට සනාථ කරන්න විදියක් නැති නිසා ඒක අවශ්‍ය වෙන්නේ නැහැ කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් කෙටියෙන් මම මෙන්න මේ ටික තමයි කියන්න ආවේ. ඔයගොල්ලෝ ගොඩක් දෙනෙක් අහලා තිබ්බ ප්‍රශ්න වලට උත්තර. ඉතින් තවත් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඒකට දන්න අයත් උත්තර දෙන්න. මොකද මම මේ හැම සේවාවක්ම මේකදී කරලා නැති හින්දා සමහරවිට වෙනස් විදියට ඕක මේක කරන්න නැති. ඒ හින්දා ඔයගේ අදහසත් පල්ලෙහෙන් දක්වන්න අමතක කරන්න එපා.